सुबह दसवा अद हेमोम सादर पीरगा अपे सेल फिल यूट्यूब चाने ममद वाला अरगन आवे वरद कावेरुकना दिदा सुसी की रिज रोमांस मूवी इत मे वीडियो के अवसर ममेक रिलईन के वाला आदर आराधना करना इवागे मत मे सेल फिल यूट्यूब चाने सब्सक्राइब के अपेक दिग्डमे कदला वाला आदर मत करना ऐना तो यम मूवी बला मूवी पटा भूमिकेन गेलम मनमाले बलना सीन या लस्त लेसला मनमाले इसरंगी लज्जा वेंकि अने अम्मला कमतीना मा तोट कमती गेल अतरमी मेक भूमि अम्म दीना भूमि की अम्म के लुकम आसाव तम भूमि मनमालिया करने भूमि की अने इतम तद चरत या कसादीन वचन कमती अम्म भूमि की कसादीन कथाकर हमला भूमि सेपे मगेन ताता दीदी भूमि तम सपोर्ट करें अम्म ताता भूमि की कसादेगा कीवादी ताता शेपे मारवेला भूमि कंस्ट्रक्शन फील्ड ऑफिसर भारतीय तम तीन भूमि उदय ऑफिसर गेपेलावे इंदला विनवाड़कर नाटाई परकलाटाई हुदर बनो इधन भूमि की मे नपुर तदगति इट ऑफिसके हेमो बाय मे ऑफिसके एम डी तम मिस्टर भूपति भूपति की अने तदगने या कर्णवंत भूपति नितरम भूमिटा की अने उतरम तदट इंडिप सेवकोड़ बाविलातम वाट इनके मन तदट इंडेम कवर त्वकीम वेडकर्ण का नैकीलतम भूमि नियान इतना भूपति से हिनाला की अदिगट मोहम्म हिटना कसाद बंदन तोट को बेरवी गेल ईट पसे अब आकाश की इताम दक्ष सलसुन निर्माण शिल्पी इधन मे आकाश दक्ष वगेम इताम कड़वसम तरण उन्नति व्यापारी के कविला आकाश कोटि देशीय व्यापृति भारदीन हदन एति आकाश मेकड़ कमती विने मे व्यापारी के आकाश की आयमत्ता वाट हर गान अहुन दाने मंकी कोटि देशीय कील एति आकाश की जीवित सली ओमनाय ए जीवित सली वितरा कोमना नैकेला आकाश की आलुआ तहनवा ये व्यापृति प्रतिक्षेप करेगीला आकाश आलुवट की अभी मेह बिजनेस हिरेवेला एनिसा अभी इंदिया पुडा घीन अमकेला उन्नति भूमि के अम्मा भूमि मनमाले बलन कॉफी शॉपे कट भूमि मेदे वाले कमति नतिनीसा तमाइ भूमि की अम्मयानी मनमाले अंग हमे मनमाले आवड़ पास भूमि की अम्म की भूमि कसाद बलन कमतीने एक ममावे मठ हुदा भूमि बंदर दिन कीला भूमि की अम्म की मेघ मनमाले मेघन हरियाणा कीला हितला शेपे मारवेनो भूमि ऑफिस इवरवे लागेदर वित् अम्म होनवा इतोटे तात की वेड़ कसाद हरियाणा कीला कोवल भार्य कोई घी अम्म कीला एवेला भूमि की अम्म गेदर एनवा या त्रंगपाने कोविल घीं आवागे ऐद भूमि दनगनवा अम्म कोविल निमे घीं तीयने मनमाले बलन गेला भूमि आगे अम्मट हुदर बेलाधनी अन्न उन्नीति सुपिरि सरसुम निर्माण शिल्पी आकाश परिस्वल इंदला इंदियावटेन भूमि की कंपनी के एम डी के पुतागे आलूतम आकाश की अलगे भूपति आकाश आदर पिगनवा आकाश की अने लेसी काटवा हितयान टीका आडंबर को आकाश भूपति कथाकर इनकोट भूमि मेघेदेन एम डी भूपति भूमिट आकाश अंदन वालों मे दिन्नम इकम कॉलेजू शिष्यो दी आकाश सलसुम निर्माण शिल्पी निशा भूमि की ओपिस्के व्यापृति अब पुलवंद भूपति आकाश की हाँ एति भूमि ना मेकट वड़िया कमतीने या कीन मे वगे पड़ी व्यापृति लोक सलसुम करवे कोने नैकेला इध मेम कथाभाथरे भूमिट कोलगा सप्लैकने बड़ी नैकेला तम मे कोलक दीला भूमिट हुदरम तरह कोल करना बनीन आकाश भूपत्स दिन्नम सरा इट बस भूमि मेतनी अन्न अन्ट वेडक तीनवा गेला आकाश पुदी वगे बलागेन्नोत भूपत्स की अने भूमि होम तरह की आट यागे हित हरिम हुदाई गेल उन्न इलाक दवासी आकाश होटल अनवा या अनकोट भूमि टेबल वाड़ीला इन भूमि अवेत्ती बिजनेस अदाल क्लाइंट के खंबे आकाश भूमि लगट गि कथाकर इनगमा भूमि वर्णाकरण सारी गुड़ क्लसन गीर इतोट भूमि की अने को शिष्य वगे मूड वर्ण मुखटद गीर एति आकाश नम यागे वर्णव नमत्ता भूमि क्लाइंट नतनीसा नकिल अन्नवा आकाश सहनवा अयवाग बिजनेस वे कथाकर नीला विलावकट वडकर बेरेक् बिजनेस नैकेला भूमि मेतनी अन्न आना आकाश तेरनवा भूमि की अने अनी ज्ञानमेंट विना चरत्या कीला इवागे मतम आकाश की हिते भूमि की आने कमेत्तगू तेतीयना।
आकाश भूमिट लांगवेन क्रमया कल्पना करला भूपति सर्गे प्रोजेक्ट करन्न बार गान्न इट पहुदा आकाश भूमि के ऑफिस कियनवा भूपति सर बलकर मम्मे प्रोजेक्ट करन्न बार गत्ते कियला एतिदिन भूपति सर कलिम भूमिट कियला दिनवा आकाश बलकरला तमा मे वडे बार गत्ते कियला भूमि आकाश ट पहदरी करला दिनवा मेक पोडी व्यापृतियक एक करन्न गिहिन ओया अपहसुतावयट पत्वेन्नत पुलुवन कियला भूमि ओपिसेके इन सलसुम निर्माण शिल्पी क्रिशोर्ट बार देनवा आकाश लाट मे वेडेगेन पेहदिल करला देन्न गेला क्रिशोर्ट नम पोड्डक आकाशके ईरिसियागुत एतियनवा एतिदिन ओपिसेके इन गैल्लम इन्नां आकाश गेन लोकु उनांदुवा दक्कनवा आकाश इंदियावट आवट ताम गेदर गीलने आकाश की अम्मा कोल करला याट बनिनवा ताम गेदर आवे नेतियकट कारेगे यनगमन तमाय आकाश कोल्लेगे इन्ने एतकोनम आकाश दकिनवा गैनु केनेगे पर्स एकक उदुरगेन मनुस्सेक दुवन आकाश इक्मनिम कारेगे दोर अरला दुवगेन यन होरागे एंगे वत्तेला एयाव अल्लगन्न इतिन मे गैनु केना वेन कवुरुत नेमेयि भूमिगे अम्मा तमाय मे गैनु केना भूमि की अम्म आकाश तो गुडक स्तुति करना एति आकाश दनगाने मे तम भूमि की अम्म के आकाश भूमि लाइक सैट बला आकाश अनगम भूमि वर्ण करना एति भूमि नम पोडक आकाश की देवल गणगा भूमि उपीसगे इनकोट के भूमि हमें या अहन भूमि की ओडक परक् अतर मीद मेक भूमि लातिन अतरद एगर मे पुद्गले योजना वक्नवा इलाग रसायनिक द्रव्य कलवांकर बड़वागे तीनवा एवा भूमिलागे बड़ते कलवांकरला विकुना एक अभी दिन्नट लाभ गण पुलवांकमा मेकेना गया भूमि केलीम मेक प्रतिक्षेप करवा या कियनवा कनुम करवंट वंचावा क्वेन विधि किसीम दया कपि करानी ने कल इधे मे पुद्गले असंकल तीन गिवसुमे तीयनवा बड़ परकोनोत्तेम कोष्टगे दिगुने गिवनोन के भूमि ये गम चक्केगा क्लियला मेकेनाट विसीकरलायनवा पाड़वा कुना के क्रमे विनस्कर आकाश बलागन तम इन याट भूमि गेन तवत् पेहदीमा कैतियन आकाश ऑफिसगे वडकर इन कोट ऑफिसगे वडकरन कार्तिकेन कोल्लगे अत कैपेन आकाश इक्मन दूगन मेघन बालन इध मे ऑफिसकेम कार्तिक आदरीकरण गेलमे कि बिंदु ये गेलमे कलबल दूगनवा या कलबलेट दूगन एनवा तेक्म लगतीयन मेसा पेरला मेटिबाजन वगे बिंदन भूमि मेतंट विन मुखद कलबले बिंदु कीनवा कार्तिक अत कैपन निशा तम कलबले मंगावे अने मट सामे मैडम कीला भूमि कीनवा कलबलना कीलागे वेदनावे अड़वकने नैने वा कनेक्ट कमेतन वर दकने हेब ये कमेत निशा अनी तक करदर हकन देवा करा इपा गीला भूमि कीन उन्नी थिंग इनगट पेनवा भूमि की अम्म आयमा कुपेकटेनवा मन माले को बलाने गीला मैं विलायम इतना आकाश रघु तीन आकाश देखला भूमि की अम्म आकाश कथागर मैं विलाइए भूमि की अम्म कीनवा ममावे दूट मनमाले बला दूट तदकनीसा काट पदम कमी नैकेला इतोट आकाश भूमि की अम्म कीनवा मग हित गेलमे किन्नवा या आंट की दूवगे मतमाई हरिम तदगति तमाई एट तीन गेला भूमि के अम्म मेतनी यनवेलावे आकाश टयागे नंबे का दीलतमा ओनी थिंग आकाश या हतप व्यापृति सलास्म भूमि के ऑफिसके आयट पेन्नगान मे सलास्म देखला भूमि पुदेनो या इकट कमेनो भूमि की एनो अभी इकमंट मेक भूपति सर पेन्नोनीला इथिंग एक आराम भूमि की कारकेम आकाश या भूपति सर गिदट पिटत्न मगधि अनगम आकाश भूमि चोकलट तील बलनवा फोटा की आगे पेतर नमगर पुलवंद कीलातिदीन भूमि की मन चोकलट वाले कमति नैकेल मेहम यान भूमि ओडक परकुना कीला दिगुनयागे मनुष्य भूमि लाट करदर करेन भूमि कारक नवत्तला मे मनुष्यगे ऐकील अहनवा इतोड़ी वागे अहंकारक निशा मटकरबु अपहसय दरागण बे अनेक मेवागे दयाक पिटाय दनगात मगे उलवट अतोहदाने एनिसा एवागे दयाक उनु गहम कपलदानेक समय मगे तीरी कीला मेके नागेन इदिन एत्तेक्कम आकाश मेतनिन्न मेरव सेरटम पहर देन्न गन्नो मेरव सेरटम पहर दीला आकाश भूमि गावट यानो भूमि होदरम आकाश बनिनवा ऐ एवागे वडक करे ओयानम वेडगरला मेहि यन्ने आय ईट पासे मे ऑफिस वेड करना आय के आरक्षावट वाक्या कऊद गेला भूमि आकाश की अहन आकाश की आलू रघुवेल आकाश टीनवा वैवागे देवल करला हित दिनागान पुलवा केने निमेने भूमि की अन्नी कीला यद आकाश की मंगेक दवा मम मेरे पहार दूने भूमि की हित दिनागान एला भूमि के वेरदीर कथाकर पुनी सागेला आकाश की भूमि गेदरगी कल्पना करकर इन्नो मेविलावे आकाश भूमि मेसेज याकेवनवा सोरीगीला एतिदिन भूमि ना मे मेसेज वल्ट रिप्लाई करान्ने यान्ने ने मे सिद्धिय निसा यदा भूपतिसेव मुनगहेन्न बेरुन हिंदा बहुवदा आकाश भूमि यक्क भूपतिसेव हम्बेन्न यान मेविलावे बिंदुत भूपतिसेव हम्बेन्न अविल्ला तमा इन्ने एक देखपु भूमि बिंदुगेन अहनवा ओया मोकटद मेहेट आवे कियला एतकोट बिंदु कियनवा मटत् हदिसि कारणावकट भूपतिसेव हम्बेन्न ओने कियला
भूमि बिंदु बनवा मे व्यापृतिर लोक मोनाद तीयन गेलासागे कारण पस कथाकर बिंदु मेदनी अन्न गेला भूमि की टीक विलावकें भूपस्थ एनवा या आवगम अहण्णे बिंदु कोई गेला එදකට භූමි කියනවා මං යාව අහපව ඔෆිස් එකට යවවා කියලා. අපි ප්ලෑන් එක ගැන කතා කරන්න ආවම එයාටත් වැදගත් දෙයක් කතා කරන්න තියෙනවා කිව්වා මෝඩෙක් වගේ. ඒ නිසා තමයි මං යාව අහපව යවුවේ කියලා භූමි කියනවා. ඒත් එකම භූපති කියනවා ප්ලෑන් එකේ මොනවද බලන්න තියෙන්නේ. ඒක නම් හෙට ඔෆිස් එකේදී හරි බලන්න තිබුණා. බින්දු ආවේ ඒ ළමයාගේ ජීවිතයත් මරණයත් අතර දෙයක් කතා කරන්න කියලා භූපස් සර් කියනවා. බින්දුයි ඔෆිස් එකේ කාර්තික් කියන පිරිමි ළමයා අතර ප්‍රේම සම්බන්ධතාවයක් තියෙනවා. බින්දු කියන්නේ අනාථ දුප්පත් කෙල්ලෙක්. ඒ නිසා කාර්තික්ගේ පවුලෙන් බින්දුට කැමති නෑ. එයාලා කාර්තික්ට කසාදයක් තීන්දුව කරලා තමයි තියෙන්නේ. කාර්තික් බින්දුට කොච්චර ආදරය කරත් එයාට හයියක් නෑ එයාගේ පවුලයට විරුද්ධ වෙන්න. භූපස්ස මේක දැනගෙන එයා වෙනුවෙන් කාර්තික්ගේ පවුලයට කතා කරන්නම් කියපු නිසා තමයි බින්දු මෙහෙට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් භූමි මේ කිසිම දෙයක් දන්නේ නැතුව බින්දුට බැලලා යවපු නිසා භූපස්ස හොඳටම භූමිට දොස් කියනවා. ඔයාට හැඟීමක් නැහැ කියලා ලෝකේ කවුරුත් ආදරය කරන්න හොඳ නැද්ද කියලා භූපස්ස භූමිගෙන් අහනවා. ආකාශ් භූපස්සට කියනවා මේ ප්‍රශ්න ගැන මම බලන්නම් කියලා. එයා කාර්තික්ගේ පවුලෑව මුණ ගැහිලා කතා කරන්න තමයි හදන්නේ. භූපති ආකාශ්ට කියනවා එයාලා ගමක පවුලක් අනික දෑවැද්දක් පවා ඉල්ලයි කියලා. ආකාශ් කියනවා මම මේක යටහත් පහත්ව බින්දුවෙන් කතා කරන්නම් කියලා. ඒ වගේම එයා කියනවා එයා ගානේ දෑවැද්දක් බින්දුවට දෙනවා කියලා. ආකාශ් එක්ක භූමිත් එනවා කාර්තික්ගේ ගෙදර යන්න. කාර්තික්ගේ තාත්තා කියන්නේ එයාලගේ දේපලවල සේරගෙම උරුමකාරයා කාර්තික් නිසා අපිට බලාපොරොත්තු තියෙනවා. කාර්තික්ගේ තීරණ නිසා අපේ පවුලේ අනික් අයට දුකක් දෙන්න බෑ කියලා තාත්තා කියනවා. අනික බින්දුට පවුලේ කවුරුවත් නැහැ. ඉතින් දුප්පත්කම නිසාම නෙමේ බින්දුට හොඳ නරක කියලා දෙන්නවත් පවුලක් නැති නිසා තමයි මේකට එයාලා අකමැති කියලාත් කාර්තික්ගේ තාත්තා කියනවා. ආකාශ් කියනවා ඉතින් පවුලක් නැති කෙනෙක්ට දුක සතුට බෙදා ගන්න පවුලක් ලැබෙනකොට කොච්චර දෙයක්ද බින්දුර කාර්තිකව බැඳාම එයාටම පවුලක් ලැබෙනවනේ කියලා. ආදරය කියන්නේ අකුරු තුනක් වුණාට ඒ අතර දුර ජීවිත දෙකක් කියලා ආකාශ් මෙයාට පැහැදිලි කරලා දෙනවා. ආදරයක් පොඩි මොහොතකින් ඇති වෙන්න පුළුවන් වුණාට ආදරයක් අමතක කරන්න ජීවිත කාලෙටම බැරි වෙයි කියලා ආකාශ් කියනවා. ආකාශ් කාර්තිකේ තාත්තගෙන් ඉල්ලනවා හදවතින් කල්පනා කරලා මේ දෙන්න එකතු කරනවද නැද්ද කියලා තීරණය කරන්න කියලා. ඉතින් කාර්තිකේ තාත්තා ආකාශ්ගේ කතාවට පැහැදෙනවා. එයා තීරණය කරනවා ආකාශ්වයි බින්දුවයි කසාද බඳලා දෙන්න. ඔන්න ඉතින් මේ සිද්ධියෙන් පස්සේ භූමිට ආකාශ් ගැන ආදරයක් ඇති වෙනවා. ඒත් ඒ ගැන භූමි ආකාශ්ට කියන්න යන්නේ නැහැ. ඉතින් මෙහෙම ඉන්නකොට ආකාශ් දවසක් කෝවිලට යනවා. කෝවිලේදී ආකාශ්ට භූමිගේ අම්මව හම්බෙනවා. භූමිගේ අම්මා ආකාශ්ට කියනවා එයාගේ බලාපොරොත්තුව ඉෂ්ට වුණේ නැති නිසා තමයි තාමත් කෝවිලට එන්නේ කියලා. ඒත් එකම ආකාශ්ත් භූමිගේ අම්මට එයාගේ ආදර ප්‍රශ්න ගැන කියනවා. ආකාශ්ට එයා ආදරය කරන ගෑල් ළමයාට ආදරේ කියාගන්න බයයි. ඒත් එයාගේ හිතේ කැමැත්තක් තියනවා වගේ පේනවා කියලා ආකාශ් භූමිගේ අම්මට කියනවා. ඊට පස්සේ භූමිගේ අම්මා ආකාශ්ට කියලා දෙනවා හොඳ සැලැස්මක්. ඔයා ආදරය කරන කෙල්ලගේ හිතේ ආදරයක් තියනවාද කියලා දැනගන්න. ඔන්න ඉතින් භූමි ගෙදර ගියාට පස්සේ එයාගේ අම්මා ළඟට ගිහින් කියනවා ආයම මනමාලය හොයන්න කෝවිල් ගානේ කොපි ෂොප් ගානේ යන්න ඕනේ නැහැ. ඔයාගේ බලාපොරොත්තුව ඉක්මනට ඉෂ්ට කරන්න මට පුළුවන් වෙයි කියලා. භූමිගේ අම්මට ගොඩක් සතුටුයි. ඒත් ඉතින් භූමි අම්මා එක කියනවා හදිසි වෙන්න එපා මේ එයාවත් මංවත් තාම ආදරේ කියලා නැහැ කියලා. එතකොට භූමිගේ අම්මා කියන්නේ ඉක්මනට එක කෝල් කරලා හරි කියන්න කියලා. ඊට පස්සේ භූමි ඒ ගමම්ම ආකාශම් මොන ගහන්න යනවා. ආකාශ්ටත් පුදුමයි භූමියාව හොයාගෙන ආපු එකට. ඉතින් හොඳම වෙලාව මේක කියන්න කියලා හිතලා ආකාශ් භූමිගේ අම්මා කීව සැලැස්ම ඒ විදිහටම භූමිට කියනවා. ආකාශ් භූමිට කියනවා මං හෙට ගමේ යනවා. අම්මා මට මනමාලියක් බල්ලා තමයි තියෙන්නේ. ඉතින් එයාව බලන්න තමයි හෙට යන්නේ කියලා ආකාශ් කියනවා. ඉතින් මේ කතාව අහපු ගමන් භූමිට ගොඩක් අවුල් යනවා. භූමි පැත්තකට ගිහින් ඉද්දී ආකාශ් හිතනවා දැන් නම් ඇන්ටිගේ සැලැස්ම හරියයි කියලා. ආකාශ් ආයෙත් භූමි ඉන්න තැන්ට යනවා. ආකාශ් භූමිගෙන් අහනවා ඇත්තටමයි ඔයා මෙච්චර කල් කසාද බඳින්න නැතුව හිටියේ කියලා. ඔයා කොල්ලොන්ට කැමති නැද්ද? එහෙම නැත්නම් කොල්ලෝ ඔයාට කැමති නැද්ද කියලා ආකාශ් ආපහු පාරක් අහනවා. ඒත් එකම භූමි කියනවා ඔයාට තමයි මම කොලෙජ් කාලේ ඉඳලා ආදරේ කරන්නේ. ඒ නිසා තමයි මම මේ වෙනකන් කසාදයක්වත් කරගත්තේ නැත්තේ කියලා. එතකොට තමයි ආකාශ් දැනගන්නේ භූමි කොලෙජ් කාලේ ඉඳලා එයාට තමයි ආදරය කරලා තියෙන්නේ කියලා. දැන් භූමිගේ හිත හොඳටම රිදිලා තමයි තියෙන්නේ. භූමි ආකාශ්ට කියනවා අපි දෙන්නත් අපේ නම් දෙක වගේ තමයි. ඒ නිසා අපි දෙන්නට කවදාවත් එකතු වෙන්න බෑ කියලා. ආකාශ් භූමියට ඇත්ත විස්තරය කියන්න හදනකොට ඒක දැන් ඉවරයි කියලා භූමිය යන්න යනවා. ඊට පස්සේ භූමි ගෙදර ගිහින් එයාගේ සමරු සටහන් පොතක් බලනවා. මේකේ තියෙන්නේ එයාලගේ කොලෙජ් කාලේ ෆොටෝ වගේක් එක්ක සමරු සටහන් වගේක්. භූමි කොලෙජ් කාලේ ඉඳලා තමයි ආකාශ්ට ආදරය කරන්න අරගෙන තියෙන්නේ. ඔන්න ඉතින් ඒත් එකම අපිට පෙන්වන්නේ භූමිගේ කොලෙජ් කාලේ අතීත සිදුවීම්. භූමි කොලෙජ් එකට ගියපු අලුත එයා ලයිබ්‍රරි එකට යනවා පොතක් ගන්න. මෙතන ඉන්න කොල්ලෝ සෙට් එකක් ලයිබ්‍රරි එකේ ඉන්න හැමෝම ඉඟිබිං කරලා අයින් කරලා භූමිව තනි කර ගන්නවා.
එක කොල්ලෙක් භූමිට කියනවා බොහොම අමාරුවෙන් තමයි අපි කට්ටියව හිස් කරේ ඒ නිසා එක කිස්සයක්වත් ගන්න නැතුව නම් ඔයා යවන්නේ නැහැ කියලා මේක මෙතෙන්ට ආකාශ ඇවිත් භූමිගේ යාළුවෙක් වගේ රඟපාලා ආකාශ්ගේ යාළුවන්ව පවා එතෙන්ට ගෙන්න ගන්නවා ඊට පස්සේ තමයි රස්සයාදු සෙට් එක මෙතනින් යන්නේ ආකාශ්ගේ යාළුවෙක්ට දැන්ලා තියෙනවා රස්සයාදුකාර කොල්ලෝ සෙට් එක අලුත් කෙල්ලෙක්ව පුස්තකාලේ තනි කරගත්තේ මොකක්ම හරි දෙයක් කරන්න තමයි කියලා ඒ නිසා තමයි ඒ යාළුවා ආකාශ්ව ගෙනල්ලා තියෙන්නේ भूमिट याव बेरगत आकाश गेन यतनीम हिते कैमत्ता कैतवेन भूमिट ईट पसे नितरम कैंपस आकाश तमाय पेन्नी ओन्नी थिंग आकाश तमाय मेपार कैंपस सांस्कृतिक उत्सव लीड करान हमेन याड उदवकर स्वच्छावे कट्टियड सहभागिवेन पुलवां केलालेक्चगेन कियेन इतिम भूमि त्यागी आलुवायक आकाश उदवकर स्वच्छावे कैमतीन मे उत्सव संविधाने कराद्दी भूमि आकाश लंगिमींदा उदवकर भूमि आकाश को हिटियात या पश्चिम भूमि की आलवा इवेंट के डांस बारगण तमाय तिब्बे आलवा के बोई आलवट कीला तीनवा इवेंट के नटाने पागेल भूमि आकाश कीनवा ओयावना थेमोम इसरा ओयागे गर्ल नटनोट कमति नति कीला एत आकाश कीनवा के कमतिनम यागे आशावट ममनम गरु करला इकट इडदेनवा कीला इवागे मम नटुम रसमिदिनवा कीला आकाश कीन इट पास भूमि कमेत्तेम आकाश वेनुवेन नटुमट पवा इदिरि पत्तेनवा इवेंट के इवरला भूमि आकाश कीनवा मम ओयावेन तमाय नटे कीला आकाश तेरे भूमि आट आदर करनालेज अयुन हदन कोट भूमि की आलवा कीनवा ओयावा तिथेन आदर किया भूमि आनवा आकाश आदर कीला आकाश ब्रेकअपन यागे आलुक्ट हदरम बनीनवा लव मगुलट दागन तमाय वाले अरमुन विनाशकर ඒවගේම ආකාශ කියනවා එයානම් කවදාවත් අරමුණට යනකම් ආදරේ කරන්නේ නැහැ කියලා. මේ සේරම දේවල් භූමිට ඇහෙනවා. එයාට ඇඬෙනවත් එක්ක ආකාශ්ගේ මේ වචන ඇහිලා. භූමි ආකාශට සමුදෙලා කොලෙජ් එකෙන් යනවා ආදරේ ගැන මුකුත්ම නොකිය. ඉතින් භූමිට මේව මතක් වෙලා ඇඬෙන්න ගන්නවා. අම්මවිත් අහනවා භූමිගෙන් කොල්ලා මොකක්ද කීවේ කියලා. භූමි කියනවා ඒ සම්බන්ධයෙන් මට හරියන්නේ නැහැ. කසාද කියන දේවල් මට හරියන දේවල් නෙමෙයි කියලා භූමි කියනවා. අම්මා කියනවා එහෙම කියලා හරියන්නේ නැහැ. ඊට වඩා හොඳ කොල්ලෙක් මං ඔයාට හොයලා දෙන්නම්. ඔයා අනිවාර්යයෙන්ම කසාද බඳින්න ඕනේ කියලා. ඒත් එක්කම භූමිගේ තාත්තා අම්මව පැත්තකට එක්කන් ගිහින් කියනවා අපි ළමයි හදන්නේ කසාද බඳින්නම් බලාගෙන නෙමෙයිනේ. අපි ළමයාව උස්මහත් කරන්න කොච්චර මාන්සි වෙනවද? එහෙම කරන්නේ අහු වෙන කෙනෙක්ට කසාද බඳලා දෙන්න නෙමෙයි නේද කියලා තාත්තා අහනවා. පොතේ කසාදයට නැති හදිසියක් දුවගේ කසාදයට ඕනෙත් නැ දුව කැමති කාලෙක කසාද බඳින්න එයා කැමැත්තෙන් කසාද බඳින එකට වඩා කියලා තාත්තා කියනවා ඒ දිතින් මේ සේරම භූමි අහගෙන ඉන්නේ එයා සමුරු සටහන් පොත පැත්තකින් තියනවා අනිත් දවසේ භූමි උදේම අරකු වලට යන්න හදන්නේ බින්දුගේ කසාදයට මේ වෙලාවේ බින්දුගේ අම්මා කියනවා කවුරු පැන්දත් මගේ දුවගේ කසාද නම් සිද්ධ වෙන්නේ නැහැ කියලා භූමි අම්මා ළඟට ඇවිල්ලා කියනවා ඔයා මගේ යහපත ගැන හිතන්නේ කියලා මම දන්නවා. ඔයා කැමති කෙනෙක් බලන්න මං අනිවාර්යයෙන්ම කසාද බඳින්නම් කියලා. ඉතින් අම්මා ගොඩක් සතුටු වෙනවා මේක අහලා. භූමි වගේම ආකාශෝත් බින්දුගේ කසාදෙට එනවා. ඒත් භූමි නිතරම ආකාශව මගහරිනවා. ආකාශ භූමිට එදා වුණ දේ ගැන විස්තර කරන්න හැදුවත් භූමියකට ඉඩක් දෙන්නේම නැහැ. භූමිගේ අම්මත් කොල්ලෙක්ව බල්ලා භූමිට එවන ෆොටෝ එක භූමි අකමැත්තෙන් වුණත් ඒකොල්ලට කැමති වෙනවා. කසාදේ ඉවර වෙලා භූමි යන්න තමයි හදන්නේ. ආකාශ ගිහින් අහපව පැහැදිලි කරන්න හදනවා. ඒත් ඉතින් භූමි අවස්ථාවක් දෙන්නේ නැති නිසා ආකාශ තරහෙන් කියනවා මට අවස්ථාවක් දෙන්න කියලා. ආකාශ කියනවා ඔයා කොලෙජ් කාලේ ඉඳලා මට ආදරය කරා කියලා මම දන්නවා. ඔයාගේ යාළුවා මට පැරිස්වලදී හම්බුණා. එයා තමයි කොලෙජ් කාලේදී ඔයා මට ආදරය කරපු එක ගැන කීවේ. එදා ඉඳලා මං ඔයා ගැන හිතන්න ගත්තා. මං ඉන්දියාවට ආවේ ඔයා වෙනුවෙන්මයි කියලා ආකාශ් කියනවා. භූමි දැන් වෙන කොල්ලෙක් එක්ක එන්ගේජ් වෙන්න තමයි හදන්නේ. ඒ නිසා ආකාශ් මේ වෙලාවේදී කියනවා ඔයාගේ හිතේ මම නැහැ කියලා මට දැන් තේරෙනවා. එහෙම කියලා ආකාශ් මෙතනින් යන්න යනවා. භූපතිස භූමිගාවට ආවිල්ලා කියනවා ආකාශ්ට කතා කරන්න දුවේ කියලා. ඒ දිදී භූමිගේ අම්මත් මේ වෙලාවේ කෝල් කරන නිසා භූමි කියනවා අම්මා මම වෙනුවෙන් බලන් ඉන්නවා. ඒ නිසා මම යන්න ඕනේ කියලා. භූමි ගෙදර ගියාට පස්සේ අම්මා කියනවා ඉක්මනට ලෑස්ති වෙලා එන්න කියලා. භූමි ටිකක් කල්පනා කර කර ඉඳලා විවාහ ගිවිස ගන්න සාරියක් ඇඳගෙන ලෑස්ති වෙලා එනවා. මෙතන මනමාලයා විදියට ඇවිල්ලා ඉන්නේ වෙන කවුරුත් නෙමේ ආකාශ් තමයි. භූමි පුදුම වෙලා බලාගෙන ඉන්නවා මොකක්ද මේ උනේ කියලා. අම්මා අහනවා දුවේ දැකපු ගමන් කැමති වුණාද කියලා. ඉතින් භූමි දුවගෙන ගිහින් අම්මව වැළඳ ගන්නවා. අම්මා භූමිට කියනවා කෙනෙක්ට ආදරේ කරනවා නම් ඒක කියන්න ඕනේ. එහෙම නැතුව එයාගෙන් උත්තරයක් බලාපොරොත්තු වෙන එක වැරදි කියලා. අම්මට භූමිගේ සමරු සටහන් පොත හම්බෙලා තියෙනවා. ඉතින් ඒකෙන් තමයි දැනගෙන තියෙන්නේ භූමි ආදරේ කරලා තියෙන්නේ ආකාශ්ට කියලා. ඒ ගමම්ම භූමිගේ අම්මා ආකාශ්ට කෝල් කරලා තියෙනවා. මොකද භූමිගේ අම්මා දන්නවා ආකාශ් කියන්නේ කවුද කියලා. ඉතින් ඒ විදියට භූමිගේ අම්මා ආකාශ්වයි භූමිවයි එකතු කරනවා. ඉතින් ආකාශ්ගේ භූමිගේ ආදර සම්බන්ධතාවය සාර්ථක වෙනවත් එක්කම මේ මූවී එක අවසන් වෙනවා.
එහෙනම් අලුත් මූවී එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. ඔයාලට සුබම සුබ දවසක් වේවා.